ඉතින් අද අපි කතා කරන්න යන්නේ මොනවද ලෝකේ තියෙන රහසිගතම රෙසිපීස් මොනවද කියලා තමයි. ඉතින් පළවෙනි එක තමයි KFC chicken. KFC chicken ගැන කතා කරමු. 1952 කොලොනෙල් සැන්ඩර්ස් විසින් නිර්මාණය කරන ලද ඩොලර් බිලියන 10ක ඉන්වෙස්ට්මන්ට් එකක් එන මේ KFC fried chicken මේ වෙනකොට ලෝකේ ගොඩක් ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ ආහාරය සමහර විට ඔබ ගෙදර හදන්න try කරලා ඇති එක විදිහට හදන්න හැදුවත් මේ KFC chicken වල රහ එන්නේ නැහැ. කොලොනෙල් සැන්ඩර්ස් විසින් 1952 තමයි මේ නිර්මාණය කරේ. මේ මොහුන්ගේ ලාංඡනයේ ප්‍රධාන වශයෙන්ම තියෙන්නේ කොලොනෙල් සැන්ඩර්ස්ගේ රූපේ තමයි ප්‍රධාන වශයෙන්ම මෙයාලගේ තියෙන්නේ මේ ලාංඡනයේට. ඉතින් මේක ගොඩක් ආරක්ෂිත බැංකුවක ගොඩක් ආරක්ෂිත විදිහට නිර්මාණය කළා තමයි තියෙන්නේ. ඒක නිසා මේකට කිසිම විදිහකින් යන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒ වගේම මේක පාවිච්චි කරන කුළුවඩු පවා ගොඩක් ආරක්ෂිත විදිහට එක එක තැන්වල නිර්මාණය කරලා එකම තැනකට ගෙනල්ලා තමයි මේ නිර්මාණය කරන්නේ. ඉතින් අපි මේ විදිහට මේක රෙසිපි එක දන්නේ දෙන්නෙක් විතරයි. ඒ මේ KFC chicken වල තියෙන රහ කාටවත් මේ වෙනකොට නිෂ්පාදනය කරන්න හැකියාවක් ලැබිලා නැහැ. අංක 2 Coca-Cola. ඉතින් Coca-Cola නිර්මාණය කරලා තියෙන්නේ 1892 ජෝන් ස්ටිත් පෙම්බ්‍රේටන් විසින් තමයි මේ Coca-Cola නිර්මාණය කරලා තියෙන්නේ. දැනට ලෝකයේ ප්‍රසිද්ධතම බීම වර්ගය විදිහට මේ Coca-Cola ඇවිල්ලා තියෙනවා. 1892 ජෝන් ස්ටිත් පෙම්බ්‍රේටන් නිර්මාණය කරපු මේ ගොඩක් රහසිගත තැනක රහසිගත බැංකුවක මේක ඉන්නට ගොඩක් ලොකු ආරක්ෂාවක් දීලා මේක දන්නේ දෙන්නෙක් විතරයි. මේ Coca-Cola එක රෙසිපි එක ගොඩක් ආරක්ෂිත විදිහට බැංකුවක සංගවලා තියනවා කියලා තමයි තියෙන. ජෝන් ස්ටිත් පෙම්බ්‍රේටන්ගේ පින්තූරයක් තමයි ඔබ දැන් දැක්කේ. ඉතින් පස්සේ මෙයා මේක විකුණුවා එක්කෙනෙක්ට. ඇසා ග්‍රිග්ඩස් කැන්ඩෙල මේක එයාට විකුණුවා. මේ සන් ට්‍රස්ට් කියන බැංකුවේ තමයි මේ ගොඩක් ආරක්ෂිත විදිහට නිර්මාණය කරලා තියෙන සහ මේකේ රෙසිපි එක කොලෙන් ලියලා ගොඩක් ආරක්ෂිත විදිහට බැංකුව ඇතුලේ තියෙන. එකපාරක් Coca-Cola රෙසිපි එක Pepsi එකට විකුණලා Coca-Cola එකේ ඉන්න කෙනෙක් එයාට වසර 7ක සිත දඩුවමකට ලක් වෙන්නත් සිදු වෙලා තියෙනවා. ඉතින් ඇත්තටම එයා දැන් ඔබට තේරෙනවනේ මේ Coca-Cola එකේ රෙසිපි එක වෙන කෙනෙක්ට එහෙම විකුණුවොත් මොන වගේ දෙයක් වෙයිද කියලා. ඉතින් ඇත්තටම Coca-Cola කියන්නේ ඩොලර් බිලියන 234 පහක් වටින රෙසිපි එකක් වෙලා තියෙනවා. ඒ වගේම ඩොලර් බිලියන 33ක් වටිනවා මේක. අංක 5 Hershey chocolate. Hershey milk chocolate කියන්නේ ගොඩක් වෙලාවට ඔයාලා කාලා තියෙනවා නම් මේකේ රස බලලා ඇති. ගොඩක්ම ලොකු රසක් තියෙනවා මේකේ Hershey chocolate milk bar එකේ. ඉතින් කොච්චර තියනවද කියලා කියනවා නම් ඉතින් Hershey chocolate නිර්මාණය කරේ 1894 මිල්ටන් S Hershey විසින් තමයි. මේ ගොඩක් රහසිගත විදිහට එයාලගේ වෙනම කම්පැනිස් ඇතුලේ තමයි නිර්මාණය කරන්නේ. ඒකත් ගොඩක් රහසිගත විදිහට සහ මේ ලෝකේ තියෙන රසාත්ම මිල්ක් චොක්ලට් එක විදිහට තමයි Hershey milk chocolate එක බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. ඉතින් කාටවත් බෑ මේ Hershey milk chocolate එක රෙසිපි එක අරගන්න. ගොඩක් රහසිගත විදිහට තමයි තියෙන්නේ මෙයාලගේ රෙසිපි එක. ඊළඟට crispy creme donuts තමයි හතරවෙනි වල තියෙන්නේ. crispy creme donuts මුලින්ම මෙයාලගේ පළවෙනි රෙසිපි එක දන්න වුණත් ගොඩක් කට්ටියට මේකේ රහම නිර්මාණය කරන්න බෑ. මේ නිර්මාණය කරන්නේ crispy creme donuts මේ වෙනකොට 1937 වේනෝන් රුඩෝල්ෆ් කියන කෙනා තමයි මේ ඩෝනට් වර්ගය නිර්මාණය කරන්නේ.
ක්‍රිස්පි ක්‍රේන් ඩෝනට්ස් නිර්මාණය කරන්නේ 1937 වෙනොත් රුඩෝල්ෆ් විසින් මෙය දන්න උනට සමහර කට්ටිය මේ රසට නම් කාටවත්ම හදන්න බෑ. සමහර විට ඔබ මෙය හදලා ඇති. ඒ වුණාට මේ වගේ රසට ඔබට කවදාවත් මේවා හදන්න බෑ. ඉතින් ඒක මේ ඔයාලට බැලුවොත් මෙයා මුලින්ම ලොකු නමක් දරපු කම්පැනි එකක් නෙමෙයි. මේ වෙද්දි ටිකක් යම් කිසි විදිහකට මෙයාලා ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඉතින් මවුන්ගේ මේ ඩෝනට්ස් වල රස ඔබ ඒ වගේ මවුන් බිලියන ගාණක් මෙයාලගේ රෙසිපි එක වටිනවා. අංක 3 ඩොක්ටර් පෙපර්. ඩොක්ටර් පෙපර් නිර්මාණය කරන්නේ 2008 මැයි 7. 2008 මැයි 7 නිර්මාණය කරන්නේ චාල්ස් ඇල්ඩෙටෝන්. 2008 තමයි මේ ඩොක්ටර් පෙපර් කියන බීම ජාතිය නිර්මාණය කරන්නේ. ඒ කොකාකෝලා වගේම නැති වුණා බැංකු දෙකක මේ හංගලා තියෙනවා. ඉතින් ෆුල් රෙසිපි එක දැනගන්නවා බැංකු දෙකටම යන්න බැංකු දෙකේම රෙසිපි දැනගන්න වෙනවා. මේක සීක්‍රට් ෆෝමියුලා. මේක හදන හැටි කට්ටිය දැනගෙන හිටියට මේක ෆෝමියුලා එක කවුරුත් දන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේක හදනවා කියන එක එච්චර ලේසි වැඩක් නෙවෙයි. ඉතින් ඔයාලා මේ බීම ජාතිය බීලා තියනවද කියලා අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මම ඩොක්ටර් පෙපර් කියන්නේ ලෝකේ මේකත් බැංකු දෙකක තමයිනේ මං කලින් කිව්වා වගේම තියලා තියෙන්නේ. ඒක නිසා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ මෙයාලගේ මේ කම්පැනි එකට. ඉතින් ඊළඟට මැක්ඩොනල්ඩ්ස් ලාගේ මේ එවන කෑම වල කොච්චර රහත් තියනවද කියලා ඔයාලා දන්නවා ඇති. මැක්ඩොනල්ඩ් ආයතනය නිර්මාණය කරන්නේ 1955 රිචාඩ් මැක්ඩොනල්ඩ් විසින්. ඒකේ ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් තරම් වෙන රසවත් දෙයක් ඇත්තෙම නැති තරම්. ඉතින් ඒවා ගොඩක් රසවත් විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අද අපි කතා කරේ ලෝකේ තියෙන ගොඩක් රසවත්ම රෙසිපීස් කිහිපයක් ගැන තමයි කතා කරේ. ඔයාලා අපේ YouTube නාලිකාව subscribe කරන්න විසිරියකේ තාක්ෂණීය අධ්‍යාපනය ගැන දැනගන්න. එහෙනම් අපි ගිහිල්ලා එන්න. සුබ දවසක්.